බොයිස් වාදනය පියවනවා මගේ අලුත් වීඩියෝ එකට. අද මං කියන්න යන්නේ අද වීඩියෝ එකෙන් කියන්න. Oh man! I should have finished those deep fried chicken wings from last night. I'm starving. අලුතෙන් එන ඉවෙන්ට් ගැන වීඩියෝ එකක් බොයිස්. මම මේ ඉන්ඩෝනේසියාව සර්වර් ඇකවුන්ට් එකෙන් වලට ඉන්න මදි බොට් එකේ. සර්වර් පැත්තට ගියම ඉවෙන්ට් පැත්තට ගියම මචං තෝමස් එකක් එනවා අලුතෙන් තෝමස් එකක් නෙමෙයි බං එවෝ ගන්න එක. තව එනවා බොයිස්. මේ විදිහට ගන් ස්කින් ටිකක් එනවා. ඒකත් ගන්න බොයිස්. ඒකත් ගනින්න මචං අනිවාර්යෙන්. බං බං. ඒක එන්නේ නෑ නේ මං තුන. හරි බොයිස්, ඊළඟට ඇනිමේෂන් එකක් එනවා. ඇනිමේෂන් නැති කට්ටිය ගන්න. මේ විදිහේ සුපිරි ඇනිමේෂන් එකක් එනවා. ඒකත් ගනින්න බොයිස්. ඊළඟට ඉමෝට් දෙකකුයි තව මෙන්න මේ ගන් එකට මේ මොකද බං ඒක කියන්නේ MAG7 මොකද ඔය ගන් එකට ස්කින් එකක් එනවා. ඒකත් ගන්න ඉමෝට් එකක් ගන්න. ඊළඟට බන්ඩල් එකක් එනවා. අනිවාර්යෙන් ඒකත් ගන්න. ඒකත් ෆුට්බෝල් නේ බං. ෆුට්බෝල් ගහන්න කැමති අයට ගන්න පුළුවන් ඒකත්. ගන්න. ඊළඟට එනවා මචං බූයා පාස් එක. එන්නේ නෑ නේ මේ අපේ අලුත් නෑ. දැන් මේ ඊට පස්සේ නැත්ද? පොඩ්ඩක් යමු බං බූයා පාස්. ආ නෑ බං බූයා පාස් එකක් නෑ. මම මේ පාර බූයා පාස් එක තාමත් තියෙනවා දැන්. හරි ඒකෙන් මේකෙන් අදාළ නෑ බොයිස්. තව මේවා මේ තියෙන ඉන්ඩෝනේසියාව සර්වර් එකේ තියෙන මේ ඉලෝරහංව නැති ගන් එකක් ඒවා. බලන්නකෝ. ඊළඟට බණියෙක් එනවා. බණියෙක් එන්නේ බණියගේ ෆුල් බන්ඩල් එක දන්න පොඩ්ඩක් ඉඳන් බලන්න. ෆුල් බන්ඩල් එක දන්න. ඊළඟට ගෝල්ඩ් රොයල් සුපිරි එකක් එනවා. ඒකත් ගන්න. සුපිරි කියන්නේ අර ගෙන් දාන්න නැති සෙට් එකට සුපිරි එකක්. එක්ස්චේන්ජ් කරලා ගන්න පුළුවන් ඔයාලට. මෙන්න මේ සුපිරි ඔයාලා මේක නම් ඔයාලා මේ විදිහට මේද කියලා නම් දන්නේ නෑ. තව දවස් දෙකකින් එනවා මේ ඉවෙන්ට් එක. ඒත් දන්නවා දවස් දෙකකින්. මේවා නම් ඒවා නම් ඉතින් දැන්. ඉන්ටර්නෙට් වල ගිහිල්ලා බොයි. හරි ඊළඟට පැත්තට ගියම මිස්ට්‍රි ෂොප්. මිස්ට්‍රි ෂොප් එකට ගියාට පස්සේ මචං සුපිරි බන්ඩල් දෙකක් තියෙනවා. සුපිරි බන්ඩල් දෙකක් තියෙනවා. බන්ඩල් එක ගෑනු බන්ඩල් එකකුයි ඉතින් බන්ඩල් එකකුයි. ඒකත් වාසි ගැනට මම හිතන්නේ අම්මට උනේ 39 තියෙනවා. මේ සුපිරි මෝඩ් තියෙනවා බොයිස්. මං හිතන විදිහට මේක ඉන්ඩෝනේසියාව සර්වර් එකට විතරයි එන්නේ. දන්නේ නෑ බං. මේවා පට්ට පරණ හද්ද පරණ ඒවානේ බං. මේවා නේ අලුත. මේ මෙහෙකේම ජෙම් 50ට එනවා බොයිස්. ඔයාලට කැමති නම් ගන්න පුළුවන්. ගන්න පුළුවන් කියන්නේ ඉන්ඩෝනේසියාව සර්වර් එකේ. ඔයාලගේ මචං ඇකවුන්ට් එකට මං කියලා දෙන්නම් මචං කොහොමද මේ ඉන්ඩෝනේසියාව සර්වර් එක දාගන්නේ කියලාත් ඊළඟ වීඩියෝ එකකින් ගේන්නම්. අදට එච්චරයි බොයිස්. මං සර්වර් ගැන මේ දුන්නනේ. ඊළඟට මං ඔයාලට අනිවාර්යෙන් මේ කියලා දෙන්නම් කොහොමද මේ ඉන්ඩෝනේසියාව සර්වර් එකක් හදාගන්නේ කියලා. ඊළඟ වීඩියෝ එකෙන් අනිවාර්යෙන් ගේන්නම්. එහෙනම් බොයිස් අදට වීඩියෝ එක ඉවරයි. එහෙනම් දැන් වෙනවා රෙකෝඩ් එක. හරි සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා පාරක් දාන්න බොයිස් ඉතින්. එහෙනම් කොල්ලෝ අපි.